වසංගතයේ තවත් පැතිකඩක් රට හමුවේ අනාවරණය කිරීමට අප සූදානම්. කන්න බෑ, නිින්ද යන්නේ නෑ. රටවල් තුවාලනවා, දේවල් පැලෙනවා. හිතුවේ නෑ ඉතින් මුලදි මෙච්චර ලොකු දෙයක් වෙයි කියලා. උපන්දිනේ ගෙදර කඩියා ගිල්ල එක රමෙක් ඇවිල්ලා ඒක පාවිච්චි කරගෙන ඉන්නවා. ඊට පස්සේ එයාට චුට්ටක් මේ බීලා බලන්න මේක ඇඟට මාර ජොලියක් කියලා. ඊට පස්සේ මම ඒක ටිකක් කරන් බැලුවා. අන්න එතනින් මට පුරුදු වුණා. මිට සමාජයේ ලොකු කතිකාවතක් තියෙනවා මේ පාසල් හරහා ව්‍යාප්ත වෙන මේ මත්ද්‍රව්‍ය විදුලිය පිළිබඳ. මොකද මේ මත්ද්‍රව්‍ය විදුලිය හරහා ඇතිලා තියෙන ප්‍රශ්නේ. බලන්න මේ ගැන මුදේ කතා කරද්දී අපි ඇත්තරම කනගාටුදායක අවස්ථාවක තමයි මේ සමාජ පරිසරය තුළ පාසල් නැමේ ඉන්නේ. විශේෂයෙන්ම පහුගිය දවස්වල පාසල් සිසුන් දිගින් දිගටම පරීක්ෂාවට ලක් වෙනවා. මේ රටම මිලගෙන දෙන මේ මත්ද්‍රව්‍ය සල්ලි. එතකොට ඒක පාසල් ප්‍රශාවට රටේ අනාගතයේ බාර ගන්න ඉන්න දැනුවත් නොදැනුවත් සියලුම පාසල් දරු දැරියන් ඉන්න සමාජ පරිසරයේ වට මේ මත්ද්‍රව්‍ය සල් වේගී වටලමින් සිටිනවා. මේ වැටලීමත් එක්ක මාර්ග විදියට සමාජ ව්‍යසනයක් අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඒක වර්තමානයට වඩා එහාදී සමාජ ව්‍යසනයක් අනාගතයේදී අපිට පැහැදිලිවම දකින්න පුළුවන් වේවි. හේතුව රටේ අනාගතයත් එක්ක තමයි මේ සෙල්ලම යන්නේ. සමහර පුංචි දරුවෝ මොකද්ද වෙන්නේ කියන එකවත් මේකේ ක්‍රියාවලිය පිළිබඳවවත් මොකද්ද වෙන්නේ මේව කරොත් මොනවද වෙන්නේ කියන එකවත් සමහර දරුවෝ දන්නේ නැහැ. ඔයාලා දැකලත් ඇති. බලන්න ගෙදර කඩියා ගිල්ල එක රමෙක් ඇවිල්ලා ඒක පාවිච්චි කරගෙන ඉන්නවා. ඊට පස්සේ එයාට චුට්ටක් මේ බීලා බලන්න මේක ඇඟට මාර ජොලියක් කියලා. ඊට පස්සේ මම ඒක ටිකක් කරන් බැලුවා. අන්න එතනින් මට පුරුදු වුණා. මම යාළුවන්ගේ පහටි ගෙදර ගියා. පුංචි දරුවෝ දෙන්න කතා කරනවා මේ සිද්ධිය උනේ කොහොමද කියන එක ගැන. ඒ කියන්නේ මේ ලංකාවේ ප්‍රධාන ප්‍රවෘත්ති නාලිකාවක පළවෙනිච්ච ප්‍රවෘත්තියක්. කියන්නේ මත්ද්‍රව්‍ය විලිගත් නොදරුවන් දෙන්නගේ කතාවක්. මේ පුංචි කෙලිපටව දෙන්න මේ කෙල්ල දෙන්න පුංචි පාසල් සිසුවියක් දෙන්න කොහොමද මේ මත්ද්‍රව්‍යට නැත්නම් මේ මත්ද්‍රව්‍යට කොහොමද කියන එක වුණ කියනවා. විශේෂයෙන්ම වැඩිහිටියන් වශයෙන් අනිවාර්යයෙන්ම සැලකිලිමත් විය යුතුයි. ඔබේ දරුවා කාවද ආශ්‍රය කරන්නේ, කාවද ඇසුරු කරන්නේ. විශේෂයෙන්ම ආදවා කියනවා ඕනම කෙනෙක් පළවෙනි සිගරට් එක බොන්නේ ඔහු විසින්ම මෙලදී අරගෙන නෙමෙයි කිසිම වෙලාවක. ඒ වගේම පළවෙනි වතාවට මත්ද්‍රව්‍යකට යොමු වෙන්නේ ඕනම කෙනෙක් තව කෙනෙකු හරහා විතරමයි. එයාට තමන් මේක පාවිච්චි කරනවා කියන අරමුණක් කිසිම ළමයෙක්ට නෑ. මම කවදා හෝ මේ මත්ද්‍රව්‍ය පාවිච්චි කරනවා කියන ටාගට් එකේ වැඩ කරන ළමයි හෝ මිනිස්සු අපිට හම්බෙන්නේ නැහැ. හැබැයි ඔහුව ඒ තැනට පත් කරන්න මේ සමාජ ක්‍රමය තුළ යම් යම් නිර්මාණ විදිහලා තියෙනවා. සමහරට ඔහු යාළුවෙක් මාර්ගයෙන් වෙන්න පුළුවන්. සමහර විට දෙමව්පියන්ගේ මාර්ගයෙන් වෙන්න පුළුවන්. සමහර විට වැරදි සමාජ ආශ්‍රය ඇසුරෙන් වෙන්න පුළුවන්. මේ ඕනම ආකාරය හරහා මේ දරුවව මේ වැරදි මාවතකට යොමු වෙන්න ඉඩකඩ වැඩි වර්තමාන ලංකාවේ. මේ සමාජ ව්‍යසනය තුළ අනිවාර්යයෙන්ම දෙමව්පියන්ට වැඩිහිටි යන ලොකු වගකීමක් තියෙනවා. ඔබේ දරුවා ආශ්‍රය කරන්නේ කවුද? ඉස්කෝලේ ළමයි ටිකට් බෑග් එක චෙක් කරා කියලා මේ ප්‍රශ්නට විසඳුමක් ලැබෙයිද? ඒක හරියටම 100% අපිට විශ්වාස කරන්න බෑ. මොකද මේ අපට සමාජය කරහා අමුතුම ලෝකයක් මේ පාසල් සිසුන් ඉලක්ක කරගෙන නිර්මාණය වෙලා තියෙනවා. එතකොට මේ නිර්මාණය වෙච්ච ලෝකය තුළ ඔවුන්ව විනාශ කරන්න බලන් ඉන්න රකුසන් වැඩි. එහෙනම් ඔබගේ දරුවා කායිකද ගනුදෙනු කරන්නේ සහ මේ පිළිබඳ පැහැදිලි අවබෝධයක් ඔයා ටොෆියක්වත් පොඩි දෙයක්වත් ගන්න එපා. තමන්ගේ විශ්වාසදායකම කෙනෙක්ගෙන් හැරුණාම බාහිර පාර්ශ්වයන් පිළිබඳ කිසිදු විශ්වාසයක් ගන්න එපා. ඔය දේ තමයි ඔබේ දරුවාට දීපු පණිවිඩය. අපිට
පාසල් ආවට පරිසරයේ අවක සමාජයේ පැහැදිලි වෙනසක් බලාපොරොත්තු විය යුතුමයි. ඉක්මනින්ම මේ දේ සිදු විය යුතුයි. නැත්නම් මේක සමස්ත ලාංකීය ප්‍රජාවටම දරුණු මරුබහරක් වෙයි. මොකද අපි පසුගිය කාලේ කතා කරොත් අපි කිව්වොත් සුද්ධගේ සමය නැත්නම් ඉංග්‍රීසි පෘතුගීසි ලන්දේසි ඉංග්‍රීසි ලංකාව ආක්‍රමණය කරනවත් එක්කම ඔවුන් මේ මත්ද්‍රව්‍ය මත්පැන් කියන එක රට තුළට ප්‍රචලිත කරන්න මොන වගේ වැයමක්ද දැරුවේ. ඒ හා සමාන ක්‍රියාවලියක් වර්තමානයේ පාසල් අවට සමාජය තුළ දකින්න පුළුවන්. එහෙනම් අනිවාර්යයෙන්ම පළවෙනි අවස්ථාව තමයි මම කහලා ගත යුත්තේ. පළවෙනි අවස්ථාව අනිවාර්යයෙන්ම වළක්වා ගත යුතුමයි. ඒ කරන්න බැරි වී පස්සේ පසුතැවෙනවට වඩා ෆස්ට් ටයිම් ඒ කියන්නේ දරුවා පළවෙනි අවස්ථාවේ යොමුවීම පැහැදිලිවම වළක්වා ගන්න. එතනින් එහාට පළවෙනි අවස්ථාවෙන් පස්සේ ආයි රිවර්ස් එකක් ගන්න මේ සමාජ ක්‍රමය තුළ සහ අදාළ මත්ද්‍රව්‍ය වල ස්වභාවයත් එක්ක ලේසි වෙන්නේ නැහැ. එහෙනම් වැඩිම සැලකිලිමත් වෙන පුතේ ඔයාලටත් ලොකු වගකීමක් තියෙනවා. බුද්ධිමත් විදියට සමාජය ආශ්‍රය කරන්න, තමන්ට ගැළපෙන මිනිසුත් එක්ක ගනුදෙනු කරන්න, තමන්ට අවශ්‍ය දේ පමණක් මිලදී ගන්න සහ තමන් වටා ඉන්න මිනිස්සුන්ට හොඳක්ම පතුරවන්න මහන්සි වෙන්න. ඒක තමයි ළමයෙක් වශයෙන් වට කරන්න පුළුවන් දේවල්. සමාජයක් වශයෙන් බිඳ වැටෙන්න ඉඩ නොදී මේක අපි හරි අස්සගමු. ඉක්මනටම මහන්සි වෙන්නම වෙනවමයි. පළවෙනි අවස්ථාව විතරයි වළක්වා ගන්න යුත්තේ. එතනින් එහාට දවස් එකක් යනවා. ඉස්සල්ලා කිව්වා වගේ හිතන්න අමාරුයි, හිතන්න එපා. ඒක ලේසි නෑ. ෆස්ට් ටයිම් වළක්වා ගන්න ඕන. දිවයිනේ විශිෂ්ටතම A-level එකෝන් තනි පුද්ගල පාඨමාලාව රුපියල් මිලියනයක් දක්වා ප්‍රතිඵලයට ලිඛිත වගකීමක් වෙනුවෙන් බැඳී සිටීම. පාඩම් 12ක් වෙනුවෙන් සැකසුණු නිබන්ධන 12. රිවිෂන් පාඨමාලාව. ප්‍රශ්නපත්‍ර පන්තිය. Everyday Economics පාඨමාලාව. නොමිලේ හැදෑරීමට අවස්ථාව. විෂය නිර්දේශයම ආවරණය වන පරිදි සැකසුණු ඉකෝන් ඩොක්ටර් YouTube නාලිකාව. නුගේගොඩ රෝටරි ආයතනයේ ආර්ථික විද්‍යා දේශක ඉකෝන් ඩොක්ටර් රොහාන් සම්පත් ඔබේ නිවසටම පැමිණ පන්ති මෙහෙවයි. දැන්ම කතා කර ඔබගේ වෙලාව වෙන් කරගන්න. 0271 57 25 743 ඉකෝන් ඩොක්ටර් රොහාන් සම්පත්.